සියලු දෙනාටම තෙරුවන් සරණයි. අද අපි සාකච්ඡා කරන්න බලාපොරොත්තු වෙන්නේ කායානුපස්සනාව. කාරණයක් විදියට අපි තෝරගෙන තියෙන්නේ කය යනු කුසල අකුසල නිර්මාණයක්. කුසල් වලින් අකුසල් වලින් තමයි මේ කය නිර්මාණය වෙලා තියෙන්නේ. ඒ කුසල් අකුසල් නිසා දුක සැප නිර්මාණය වෙනවා. මම දුක් විඳිනවා, මම සැප විඳිනවා, අරයට වඩා මට වස්තුව තියෙනවා, මට සැපයි. මේ මිනිසුන්ට වඩා අපි දුක්පත් කියන පුද්ගල සත්ත්ව ස්වභාවය නිර්මාණය වෙනවා. මෙන්න මේ සක්කාය දිට්ඨි ධර්මතාවය අවබෝධ කරගන්න ඒ දෘෂ්ටියෙන් නිදහස් වෙලා නිරෝධයට සම්මා දිට්ඨියට මේ විඥාණය පත් කරන්න තමයි අපි මේ වෑයම් කරන්නේ. කුසල අකුසල කියන කාරණේ අපි දැනගන්න කර්මය ගැන අපි දැනගන්න ඕනේ. ඊටා වැදගත් කාරණයක් කර්ම විෂය. කර්ම විෂය දැනගන්න ඕනේ. කර්මය දැනගන්න ඒ කර්මය නිර්මාණය කරන කුසල් අකුසල් කියලා දෙකක් නේ ඇදිලා තින්නේ. තුන්වෙනි එක ඇදිලා නැහැ. අන්ත දෙකට බෙදිලා තියෙනවා. තුනට බෙදුනා. හැබැයි පිළිගන්නේ දෙකයි. එකක් කුසල පැත්තට ගියා, අනිත් ටික අකුසල පැත්තට ගියා, ටිකක් මැද රැඳුණා. මධ්‍යස්ත වුණා. අවෝසි කර්ම. අවෝසි කර්ම. ඒවා ක්‍රියාත්මක වෙන්නේ නැහැ. දෙපැත්තට ගියවලු ක්‍රියාත්මක වෙන්නේ. කර්මය කොටස් තුනකට කැඩුනා. ඒ කර්මය ගැන සාගරය වගේ ගොඩාක් ගැඹුරුයි. එක එක කොටසක් අපි සාකච්ඡා කරන්න බලාපොරොත්තු වෙන එක අවස්ථාවක්. කර්මය ගැන ඉගෙන ගන්න, කර්මයට හේතු වෙච්ච ප්‍රාණය ගැන ඉගෙන ගන්න ඕනේ. ප්‍රාණය ගැන ඉගෙන ගන්න ප්‍රාණයක් බවට පත් වෙන්නේ කොහොමද කියන එක ඉගෙන ගන්න ඕනේ. ප්‍රාණයක් බවට තීරණය වෙන්නේ කොහොමද? ප්‍රාණයකට ගුණ තුනක් තියෙන්න ඕනේ. ප්‍රධාන ගුණ තුනක් තියෙන්න ඕනේ, නැත්නම් ඒක ප්‍රාණයක් නෙමෙයි. ෆිසිකල් මැටීරියල් එකක්. භෞතික වස්තුවක්. ප්‍රාණ වස්තුවක් වෙන්න නම් ප්‍රධාන ගුණ තුනක් තියෙන්න ඕනේ. තපස්වරු සංස්කෘත වලින් ලියලා තියෙනවා. ඉච්ඡා ශක්ති, ක්‍රියා ශක්ති, ප්‍රාණ ශක්ති කියලා වචන තුනක්. ලොකුට විස්තර කරලා නැහැ, නිකන් වචන තුනක් ලියලා තියෙනවා. යටින් ලියලා තියෙනවා නුවණ ඇත්තාට විස්තර අවශ්‍ය නැහැ. මහර වැඩේ. එහෙනම් මේක නුවණක්කාරයන්ට විතරලු තේරෙන්නේ. පඨවි ධාතුව අවබෝධ කරගත්තා වූ, ආපෝ ධාතුව අවබෝධ කරගත්තා වූ, වායෝ ධාතුව ප්‍රත්‍යක්ෂ කළා වූ, තේජෝ ධාතුව අවබෝධ කරගෙන ඒක බවට පත් වුණා වූ ඒ නුවණකාරයන්ට විතරලු තේරෙන්නේ මාර වැඩේ. පංචභූත මනාකොට අවබෝධ කරගත්තා වූ අයට සීමා සහිත කොටසක්. අනිත් අයට තේරෙන්නෙම නැහැ. භාග්‍යවතුන් වහන්සේ කර්මය තානම් විෂයක්. කුසල කර්මය තානම් විෂයක්. ඇයි මේ කර්ම විෂය තානම් කළේ? ඒක යම්කිසි ප්‍රඥා මට්ටමකට, පාරමී මට්ටමකට විතරක් සීමා සහිතයි. සීමා සහිතයි.
මේ ඉච්ඡා ශක්තිය, ක්‍රියා ශක්තිය, ප්‍රාණ ශක්තිය කියන එක හරි සරලයි. වචනත් අපිට අලුත්නේ. අපි මේක කාලා තිබුණේ නැහනේ. කවුරුත් ඒවට අත තිබ්බේ නැහැ. ගවේෂණය කළේ නැහැ. දැනගන්න උත්සාහ කරේ නැහැ. ඔළුව අවුල් වෙයි කියන බයට පුළුවන් විදියට තම තමන්ගේ වැඩ ටික කරගෙන ගියා. ඉස් අවකාශය තුල ඒ අවකාශය අප්‍රමාණ සීමාවෙන් යුක්ත වෙනකොට ප්‍රදේශයේ වැඩි නිසා කම්පනයක් ඇති වෙලා ඒ කම්පනය දෝංකාරයක් බවට පත් වෙලා ඒ දෝංකාර කම්පනය තරංගයක් බවට පත් වෙලා තරංගය භ්‍රමණය වෙලා ඒ භ්‍රමණය වෙච්ච තරංග ආලෝකයක් බවට පත් වෙනවා. අපි කියමු ඒකට ප්‍රාණ ශක්තියම නැත්නම් කොස්මික් එනර්ජි පාටිකල් කියලා. විශ්ව ශක්තිය ඉස්සලාම නිර්මාණය වෙනවා. ගොඩාක් අවස්ථා තියෙනවා. ගොඩාක් අපි දන්නවනේ. ගොඩාක් දේවල් අපි කතා කරලා තියෙනවා. එතකොට මේ ප්‍රාණ ශක්තිය කියන එක මොකද්ද කියන එක අපි දැනගත්තා. ප්‍රාණයත් භෞතිකයත් වෙන් වෙන්නේ අවස්ථා තුනකින්. ගුණ තුනක් තියෙනවා. ඒ ගුණ තුන තියෙන්න ඕනේ. ඉච්ඡා ශක්තිය, ක්‍රියා ශක්තිය, ප්‍රාණ ශක්තිය. වචන අලුත්නේ. ඒ නිසා ඇඳින්වීමක් කරන්න වෙනවා අපිට. ඉච්ඡා ශක්තිය කියලා කියන්නේ ඉච්ඡය කියලා කියන එකේ සිංහල අර්ථය කැමැති වීම, එකඟ වීම, පිළිගැනීම. ඒ ප්‍රාණයට කැමැති වෙන්න පුළුවන් හැකියාව තියෙන්න ඕනෙලු. පිළිගන්න පුළුවන් හැකියාව තියෙන්න ඕනෙලු. එකඟ වෙන්න පුළුවන්කම තියෙන්න ඕනෙලු. ඒ තුන තිබුණොත් ඉච්ඡා ශක්තිය තියෙනවා යාට. ක්‍රියා ශක්තිය. එයාට ක්‍රියා කරන්න පුළුවන් හැකියාව තියෙන්න ඕනෙලු. ප්‍රතිචාර දක්වන්න පුළුවන් හැකියාව තියෙන්න ඕනෙලු. අරමුණු ඔස්සේ ගමන් කරන්න පුළුවන් හැකියාව තියෙන්න ඕනෙලු ප්‍රාණයට. සෙකන්ඩ් ක්වොලිටි එක, දෙවෙනි ක්වොලිටි එක. ඥාන ශක්තිය. තමන්ගේ අරමුණට අදාළ සැලසුම් කරලා කල්පනා කරලා තේරුම් අරගෙන තමන්ගේ අරමුණ දක්වා යන්න පුළුවන් විදියට කල්පනා කරලා තේරුම් අරගෙන යන්න පුළුවන් හැකියාව තියෙනවා නම් ඥාන ශක්තිය. අණුවකට මෙන්න මේ ගුණ තුන තියෙනවා නම් එයා අණුවෙන් ගැලවිලා ප්‍රාණ කියන තැනටපත් වෙනවා. අරවා භෞතික තැනින් නවතිනවා. ඒ හැකියාවල් තුන නැහැ. ගහකට කතා කරලා මා පුතා කැම ලෑස්ති එන්න දාන් ටිකක් ගමු කියලා කිව්වොත් එයිද? එයා තුල තියෙන විශ්ව ශක්තියමයි, මිනිස්යා තුල තියෙන විශ්ව ශක්තියමයි. උපාසක මාත්‍යා කැම ටිකක් කමු. ගහට කිව්වා ගහ ආවේ නෑනේ. ශක්තිය තියෙනවා. හැබැයි ඉච්ඡා කියන ගුණය නෑ. කැමැති වෙන්න බෑ. මම කියන දෙයට කැමැති වෙන්නේ නෑ. එකඟ වෙන්නේ නෑ. පිළිගන්නේ නෑ. ක්‍රියා ශක්තිය නෑ. ප්‍රතිචාර දක්වන්න බෑ. ක්‍රියා කරන්න බෑ. එයාගේ අරමුණ ඔස්සේ, ඉලක්ක ඔස්සේ එයාට ගමන් කරන්න බෑ. ඥාන ශක්තිය. කෑම කන්න මම ඇරිලා ඒ පැත්තට ගිහිල්ලා පිඟාන අරගෙන කෑම ටික ඉල්ලාගෙන බොම පිළිවෙලට වාඩි වෙලා වතුර ටිකක් ළඟ තියාගෙන කතා කරන්න නැතුව, කෑ ගන්න නැතුව, වටපිට බලන්න නැතුව, තලු ගහන්න නැතුව, ආල් සේරුවක් විතර කඩට කොටා ගන්න නැතුව ප්‍රමාණය බලලා තේරුම් අරගෙන හරියට ලිමිට් එකට අරගෙන කට ඇතුළට දාලා විකලා බොම ලස්සනට කෑම කනවා. කරපිංච කෑලි අරන් පැත්තට විසි කරනවා.
මිරිස් කෑලි අරන් පැත්තට විසි කරනවා. ඒක කවදාක්වත් කරන්නේ ඒක අසංවරයි. පැත්තකින් පිළිවෙලට තියනවා. මේක ඥාන ශක්තිය. තපස්වරු මේක තේරුම් ගන්න ටිකක් අමාරුයි කියලා මුනිවරු ලිව්වා පුස්කොළ පොත්වල. ඉච්ඡා යෝග, ක්‍රියා යෝග, ඥාන යෝග කියලා යෝග තුනක් හොයාගෙන ඒ යෝග තුන ලෝක සත්‍යයට දේශනා කරනවා. කුණ්ඩලිනී යෝග කියලා අපි අහලා තියෙනවනේ. ඒ වගේ ක්‍රියා යෝගා ඉන්දියාවේ ගොඩාක් ආයතනවල භාවනා මධ්‍යස්ථානවල ක්‍රියා යෝගා තමයි ඒගොල්ලෝ පාවිච්චි කරන්නේ. සමහර මධ්‍යස්ථානවල කුණ්ඩලිනී යෝගා, සමහර තැන්වල රාජ යෝගා, සමහර තැන්වල ඥාන යෝගා. මේ විදියට ඒ ධර්මතාවයන් වලට යෝගා කියලා නම තිබ්බා. යෝගා කියන්නේ ක්‍රියාවන්. එක එක ඉරියව්වල පොස්චවල සිදු කරන ව්‍යායාම ක්‍රියාදාමයන්. යෝගා කියන වචනේ නම ඒක. මේක යෝගා තුනකට වෙන් කරලා වෙන් වශයෙන් දේශනා කළා. මෙන්න මේක තමයි ඉච්ඡා කියලා කියන ධර්මතාවය. මේක මේම තමයි ප්‍රැක්ටිස් කරන්න ඕනේ. මේක ක්‍රියා යෝගා. මේක මේම තමයි කරන්න ඕනේ. පාන්දර 3ට නැගිටින්නම ඕනේ. කතා දෙකක් නැහැ. ක්‍රියා යෝගා නිකන් කරන්න බෑ. කුණ්ඩලිනී යෝගා පාන්දර 3ට නැගිටින්නම ඕනේ. ඥාන යෝගා දවසට පැය 12ක් ප්‍රැක්ටිස් කරන්නම ඕනේ. කීයද කරන්නේ? 3ට නැගිටලා තමයි කරන්න ඕනේ. මේව එකක්වත් කටගොන්නක් වේලා තුන් වේලම බත් කාලා උඩුබෙලිය අතට වැටිලා නිදා ගන්න මිනිසුන්ට කරන්න පුළුවන් වැඩ නෙමෙයි. මේක තපස්වරුන්ට විතරක් සීමා වෙච්ච, ඒ අයට විතරක් අවබෝධ වෙන යම්කිසි ධර්මතාවයක්. මෙන්න මේ ප්‍රාණයේ ගුණ තුන එකතු වෙලා නිර්මාණය වෙනවා. ඇයි මේ ගුණ තුනක් ආවේ? 30 ගණන් එන්නේ නැත්තේ ඇයි කියලා අහන්න එපා. පටන් ගන්නම 3යි. 3 6 වෙලා 12 වෙලා 24 වෙලා 48 වෙලා ඔම බෙදෙන්න පුළුවන් හැකියාව තියෙනවා. හැබැයි ඉස්සෙල්ලාම පටන් ගත්තේ 3ෙන්. ඒ නිසා කුසල් අකුසල් කියලා අන්ත දෙක බෙදුවා. අවෝසි කර්ම කියලා මධ්‍යස්ථ කළා ටිකක්. ඒ ප්‍රාණය මුල් කරගෙන අණුවක් ඇදෙනකොට ශක්ති විශේෂය 3ට කාණ්ඩ 3කට කැඩෙනවා. ඒකට නම තිබ්බා ඉලෙක්ට්‍රෝන, පොට්‍රෝන, නියුට්‍රෝන කියලා. බුදුරජාණන් වහන්සේ මේ ශක්ති විශේෂ 3ට සාපේක්ෂව අන්ත 3ක් දේශනා කරනවා. කාම යෝග, අත්තකිල යෝග, මධ්‍යස්ථ යෝග කියලා. කාමසුකල්ලිකාන යෝග, අත්තකිල මතාන යෝග, මධ්‍යම ප්‍රතිපදා යෝග කියලා අන්ත 3කට කඩනවා. මේ ඔක්කොම 3ෙන් තමයි කැඩෙන්නේ. 3 කියන්නේ සමීකරණයක්. එතකොට මේ ප්‍රාණයක් කියලා පත් වෙන්න විශ්ව ශක්තියට විශේෂ ගුණ 3ක් තියෙනවා. ඒ ගුණ 3ට සාපේක්ෂව අණුවක් ගුණ 3ට කැඩෙනවා. ඉලෙක්ට්‍රෝන, පොට්‍රෝන, නියුට්‍රෝන කියලා. ඒ අණු 3 නැවත කොටස් වලට එකතු වෙලා අණු 8යි 6යි 1යි ඔය විදියට එකතු වෙලා ඒක රාශි වෙලා පඨවි ධාතුව, ආපෝ ධාතුව, වායෝ ධාතුව, තේජෝ ධාතුව, ආකාශ ධාතුව කියලා පංච භූත නිර්මාණය වෙනවා. බුදුරජාණන් වහන්සේ දකිනවා මේක ටිකක් සංකීර්ණ විෂය පද්ධතියක්. පිරිනිවන් පාමු. ආය සංස්කාරය අත්තරිමු.
සාරා සංක කල්ප ලක්ෂයක් ඒ මහා උත්තමයන් වහන්සේ සියලු සංඥා සංස්කාර තේරුම් අරගෙන සම්මා සම්බුද්ධත්වයට පත් වෙලා මේක තේරුම් ගන්න බෑ මෙලෝ මිනිසෙකුට. දෙවිවරු 33 කෝටියට මේවා තේරෙන්නේ නැහැ. බ්‍රහ්මයාට අමාරුයි. භූතයෙකුට, පෙරේතයෙකුට, යකෙකුට කීයටවත් බෑ අමාරුයි. පිරිනවම් පාමු. සංකීර්ණ වැඩි. මහා බ්‍රහ්මණයා සක්‍ර දේවේන්ද්‍රයා පසඟ පීඨුවා වැඳලා කියනවා භාග්‍යවතුන් වහන්සේ සහරා සංක කල්ප ලක්ෂයන් 60 මසිස් ලේ නහර දන් දීලා සියලු සත්වයා මේ මහා මුලාවෙන් ගලව ගන්න විශ්වයේ දායාද කරපු මේ මහා සර්වඥතා ඥානය පිරිනිවන් පාන තැනටපත් කරන්න එපා. මහා පොළොව අතරට පැලෙනවා. ඒක දරන්න බෑ. ඒ ඇයට තේරෙන්නේ නැහැ. නමුත් භාග්‍යවතුන් වහන්සේට තේරෙනවනේ. ඒ ඇයට තේරෙන විදිහට තේරුම් කරන්න. හොඳයි. ඒ ආරාධනාව බාර ගන්නවා. කුසලස්ස උපසම්පදා සබ්බ පාපස්ස අකරණං සචිත්ත පරියෝදපනං තපෝච බ්‍රහ්මචර්යංච අරිය සත්‍යාන දස්සනං. මෙන්න මේ වගේ ලෝතර බුදුරජාණන් වහන්සේ මේ සත්වයාට ජීවත් වෙන්න ඕන විදිය, ඉන්න ඕන විදිය, කරන්න ඕන දේ විස්තර කරනවා. ඒක තමයි අද 84000 කියලා ත්‍රිපිටක පොත් වහන්සේ කියලා අපි හැමෝම පූජනීය ග්‍රන්ථයක් විදිහට පරිස්සම් කරන්නේ. කුසල අකුසල් නිර්මාණය වෙන්නේ පණ තිබුච්ච නිසානේ. එහෙනම් පණ තුල මේ කුසල අකුසල් තීරණය වෙච්ච විදිහත් අපි දැනගන්න ඕන. ඒ කැමැති වීමේ හැකියාව, ක්‍රියා කිරීමේ හැකියාව, තේරුම් අරගෙන අරමුණට ගමන් කිරීමේ හැකියාව කියන මේ ගුණ තුන ප්‍රාණය තුල, ශක්තිය තුල පීඨවපු නිසා සම්පූර්ණ විශ්ව ශක්තියෙන් ශක්තියක් වෙන් වෙනවා. ඒ වෙන් වෙච්ච අයට අවශ්‍යතාවය ඇති වෙනවා මුලාවෙන් ගැලවෙන්න. අයි අවකාශයක් නැතිබුනේ. මොකවත් නැති, පීඩනයක්, කම්පනයක් නැති අවකාශය තමයි මේ தත්තර පරිණාමුනේ ප්‍රාණ ධාතුවක් විදියට. ඒ කොස්මික් එනර්ජි පාටිකල් එක අවකාශය තුල බිලියන කෝටි ගණනකට කලින් පරිණාම වෙනකොටම දැනෙනවනේ, ක්‍රියා කරන්න පුළුවන්නේ, අරමුණට ගමන් කරන්න පුළුවන්නේ ප්‍රාණයට. ගහකට අණු ටිකක් එකතු කරලා වල දානවා. ඒ කොස් සැටය තුල, ඒ ප්‍රෝටීනය තුල, ඒ කැල්සියම් ධාතුව තුල සම්පූර්ණ දත්ත ටික තියෙනවා. මේ අණු හයිඩ්‍රජන් ධාතුවත් එක්ක, ඔක්සිජන් ධාතුවත් එක්ක ගනුදෙනු කළාම පඨවි ආපෝ තේජෝ වායෝ ආකාශ ඒක රාශි කරගෙන නිර්මාණයක් වෙනවා නම් මොන වගේ නිර්මාණයක්ද? උස පළල කොච්චරද? ඒක පාර්ශිකද, ද්විපාර්ශිකද? එයා නිර්මාණය වුණොත් එයාගේ කොළවල පීඨීම, ගෙඩිවල පීඨීම, ඒකේ ඇති වෙන ප්‍රජාව බෝ කරන ධාතුව කියලා කියනවා ගෙඩිවලට, පළවලට. ඒක ඇඹුල්ද, පැණි රසද, කාට රසද, මේ ඔක්කොම ටික අර බීජයේ තියෙනවා. ප්‍රාණය අර අණු වලට එකතු වෙලා මිශ්‍ර වෙලා ප්‍රාණ ශක්තිය වැඩි බීජවල. තපස් ආහාර කියලා කියන්නේ. ඒ එකතු වෙලා තියෙන ප්‍රාණය, ඒ ධාන්‍යවල අධික ප්‍රාණ්‍ය, ඒ ප්‍රාණය අරක අවදි කරනවා. අර අණු ටික එකතු කරගෙන පංචභූත උපකාර කරගෙන අපි කිව්වේ කැමැති වෙනවා කියලා. මේ විදියට මම නිර්මාණයක් වෙන්න කැමැති වෙනවා. ඒ ප්‍රාණ අණු.
ඒ කැමති වෙච්ච නිර්මාණයට අදාළ ක්‍රියාවේ යෙදෙනවා. ඔක්සිජන් ටික ගන්නවා. ප්‍රභා සංශ්ලේෂණය කරන්න පටන් ගන්නවා. පඨවි ධාතුව ගන්නවා, ආපෝ ධාතුව ගන්නවා, වායෝ ධාතුව ගන්නවා, තේජෝ ධාතුව අරගෙන එයා අර ධාන්‍ය කඩාගෙන අංකුරයක් විදියට එයාගේ ඉලක්කයට යන්න එයා ක්‍රියා කරනවා. ඒම එකතු වෙලා ක්‍රියා කරන අංකුරය උඩට එනකොට ඒවා නාරවලට බෙදෙන්න ඕනේ කොහමද? ඒ නාරවලට සාපේක්ෂව අරටුවක් තියෙනවා. ඒ අරටුවට ශක්තිය වැඩිපුර දෙන්න ඕනේ කියලා ඒකට අදාළ ස්නායුව අපි කියන්නේ මුල් කියලා. ප්‍රධාන මුදු මුල ගහේ ස්නායු. ඒක ශක්තිමත් වෙලා ලොකු වෙලා මුළු ගහම අල්ල ගන්න පුළුවන් විදියට පොළවට කිදහ බහැලා අනිත් නහරවල් එක එක රසායනික ද්‍රව්‍ය ගන්න පුළුවන් විදියට ඒගොල්ලන්ගේ ස්නායු වල අග්ගිස්ස සියුම් කරලා මේකෙන් යන්න පුළුවන් ඉලෙක්ට්‍රෝන 8යි, මේකෙන් යන්න පුළුවන් 3යි, මේකෙන් යන්න පුළුවන් 1යි. මේගොල්ලෝ එක ගන්න කට්ටිය, මේගොල්ලෝ එකේවා දෙකකුයි 8කුයි එකතු වෙච්ච කට්ටිය ගන්න ඒගොල්ලෝ. මේගොල්ලෝ කාබන් ඩයොක්සයිඩ් ගන්න කට්ටිය, සල්ෆර් ගන්න කට්ටිය, පොටෑසියම් ගන්න කට්ටිය, යූරියා ගන්න කට්ටිය කියලා ඒ ස්නායු විශේෂයෙන් වෙන් වෙලා සේරම ටික උරලා ඇදලා අරගෙන මුදු මුලේ ශක්තියෙන් වැටෙන්නේ නැතුව ඉටගෙන සූර්යාලෝකය නිසා හැමදේම වාෂ්ප වෙනවා උඩට. ඒ ඇදෙන වේගය භාවිතා කරගෙන ඒ ඇදෙන ශක්තියත් එක්ක සමවැදිලා ඇදිලා උඩට යනවා. අවුරුදු 15කින් 3න් උඩ කඳක් 5න් උඩ කඳක් කියලා මිනිස්සු කියනවා මේක හොඳට පුෂ්ටිමත් ගහක් කියලා. කොස්සටයක් තමයි තිබ්බේ. ඒ ගහට හදාලා විදියට ටේලර් 3ක විතර පස් අඩු වෙලාද නැහැ. පස් මොකවත් අඩු වෙලා නැහැ. තිබිච්ච විදියටම තැන්න තියෙනවා. පස් දිනකට මෙච්චර ලොකු කඳක් කොහෙන්ද ආවේ? ජටින් කවුරු හෙව්වද නැහැ. පංචභූත උපයෝගී කරගෙන පරිණාම වුණා. භෞතිකය තුල තියෙන ප්‍රාණය. මේකයෙත් ඒ ප්‍රාණයම ඇතුල් වෙලා ඒ විදියට කැමැති වෙලා ක්‍රියා කරලා අරමුණට ගමන් කරන්න පුළුවන් හැකියාව තිබුණා. මාර වැඩේ. මව් කුසේ ඉන්නකොට සිත කියලා මිනිස්සෙක් රිංගලාලුවෙක් ඇතුළට සිත කියලා ධර්මතාවයක් නිර්මාණය වෙලා ඒ ධර්මතාවය මෙතනට මැදි වෙලා ඒම නෙමෙයි තන්නේ මේ විදියට. මොකද්ද? මේම කරමු. කියන දේ නෑ ඒවා කියන දේ ආන්න එපා. ඔයාට හිතන දේ කරන්න. ඇයි අණු දෙකක් ස්පර්ශ වෙලා ඇලීමෙන් ගැටීමෙන් කම්පණයෙන් විසිරෙච්ච සිත දන්නේ හැලෙන්න ගැටෙන විතරනේ. අර ಗುಣ තුනක් එක්ක හිටපු ප්‍රාණය මැදට පැනලා ඒ කටිට ඇලෙන්න ගැටෙන්න කියලා දෙනවා. මාර වැඩේ. එයා මුල් වෙලා කියනවා මොකද නිතරම ගිහලා ගස්වල ඇප්පෙන්නේ. පේන්නේ නැහනේ. පෙරුණොත් හොඳයිද? පේන්න ඕනේ කියලා සිතවිල්ලක් හදනවා. ප්‍රාණ ශක්තිය ඉස උඩින් පඨවි ධාතුව පුපුරලා ඇස් හදනවා. මොකද හැමතැනම යන්නේ හරියට හැයෙන්නේ නැහනේ. සිතවිල්ලක් හදනවා. ඒ සිතවිල්ලට ප්‍රාණ ශක්තිය එකතු වෙලා කන් දෙක හදනවා. නාසය හදනවා. රස දැනගන්න ඕන නිසා දිව හදනවා. ස්පර්ශ කරගන්න ඕන නිසා සම හදනවා. මේම පංචේන්ද්‍රිය ධර්මතාවයන් මේ පංචභූත වලින් හදනවා. ඒකට හේතුව තමයි සිතට සිතවිලි හදන්න පුළුවන්. ප්‍රාණයට ඒ අරමුණ ඔස්සේ ක්‍රියා කරන්න ගමන් කරන්න පුළුවන්. මේ දෙන්න එකතු වුණාම දැනීමේ ධර්මතාවයන් ඇති වෙලා ඒ ප්‍රාණ ශක්තියම
රූප අඳුනා ගැනීමේ හැකියාව බවට, ශබ්ද සවන් දෙන්න පුළුවන් හැකියාව බවට, ගන්ධය අඳුනා ගන්න පුළුවන් හැකියාව බවට, රස තේරුම් ගන්න පුළුවන් හැකියාව බවට, ස්පර්ශය අඳුනා ගන්න පුළුවන් හැකියාව බවට පරිණාම වෙලා පංච ඉන්ද්‍රිය බවට පත් වෙලා ආයතන බවට පත් වෙලා ඇස කන දිව නාසය සම කියන තැනට පරිණාම වෙලා සිතේ ස්වභාවය ඇලීමේ ගැටීමේ ස්වභාවයනේ වෙන දෙයක් ඒගොල්ලෝ දන්නෙත් නැහනේ. ඒක ප්‍රාණය භාවිතා කරනකොට අන්ත දෙකෙන්නේ භාවිතා කරන්න ඕනේ. එක්ක ඇලෙන්න ඕනේ නැත්නම් ගැටෙන්න ඕනේ. ප්‍රාණය අන්ත දෙකට අනුව පරිණාම වෙලා සිතට කීකරු වෙලා එකඟ වෙලා ක්‍රියාත්මක කරන්න ගියාම ඇලිච්ච ඔක්කොම ටික කුසල් වුණාලු, ගැටිච්ච ටික අකුසල් වුණාලු. ඕම් කුසල අකුසල ධර්මතාවයන් ඒගොල්ලන්ගේ ඉතිහාස කතාව සරල ඇඳින්වීමක්. මෙන්න මේ කුසල අකුසලය නිර්මාණය වුණා. පොඩි ගැටලුවකට තියන්නේ ඒ නිර්මාණය වෙච්ච එක දැනෙන්න එපාය. ඒක දැනෙන්නේ ඒ ප්‍රාණ ශක්තියටමයි. දැනෙනකොට අණු වල භ්‍රමණ වේගය වැඩි වෙනවා, අණු කම්පණය වෙනවා, තරංග කයෙන් විසිරීලා එළියට යනවා, ප්‍රාණය අඩු වෙනවා, තේට්ටු දැනෙනවා, මාංශය දැනෙනවා, විඩාවක් දැනෙනවා. ප්‍රාණය දුක් විඳිනවා කියන එක සිත දැනගන්නවා. එහෙනම් අකුසල දුකයි. කුසලය සපයි කියලා දෘෂ්ටියක් හදනවා. ඒ අකුසලයේ දුකයි කුසලයේ සපයි කියන දෘෂ්ටිය නිසා, කුසලයේ සප නිසා සත්‍ය තීරණය කරනවා. සේරම ටික විකුණලා මං කුසල් කරනවා, පින් කරනවා, සැප අඹහගෙන යනවා. ගියාලු මහ පොළවේ කෙරවලට වෙනකන් ගියාලු. එතනින් යට යන්න බෑයි මූද තියනවානේ. එතන නැවතුණාලු. එච්චර දුර ගියාලු. පස්සෙලු තේරුනේ මේ කුසල් කියන සැප හේතු කොටගෙනත් ක්‍රියාත්මක වෙන්නේ දුකක්මයි. හැබැයි ඒ දුක අඳුනා ගැනීමේ ධාරිතාව අඩු නිසා සැප කියන මුලාවක් නඩත්තු වෙනවා. එතන තියෙන්නේ දුකමයි. දුක අඳුනා ගැනීමේ ධාරිතාව වැඩි. ඒ නිසා ස්පර්ශ වෙනකොටම දුකයි කියන තීරණයට එනවා. සැප කියනක ටිකක් කල් ගිහිල්ලාලු තේරෙන්නේ. ටිකක් කාලයක් ගිහිල්ලා මේ මොන කරදරයක්ද? මේ මොන කරදරයක්ද? මේව නඩත්තු කරන්න සේවකයෝ 500යි. තමන්ගේ මාලිගාව අක්කර 20යි. ගවයෝ 500යි, බැටළුවෝ 500යි, එළුවෝ 500යි, කුකුල්ලු 500යි. කවුද මේව නඩත්තු කරන්නේ? මේව දුකයි. එදාට තීරණය කරනවලු මම කුසල් කියලා කුසල් කරා. ඒ කුසල් වලට ගොඩාක් ධන ධාන්‍ය සැප සම්පත් ඒක රාශි වුණා, නිර්මාණය වුණා. ඒ හැම දේ තුලම ස්පර්ශ වෙලා තියෙන දුකන්. නිදහස් වෙන්න ඕනේ. කුසලයේ නිසා ඉපදෙනවා දිව්‍ය ලෝකේ, අකුසලයේ නිසා ඉපදෙනවා මනුස්ස ලෝකේ. ඉපදෙන තැන වෙනස් වෙනවා, නමුත් උත්පත්තිය වෙනස් වෙන්නේ නැහැ. සත්‍යය ඉපදෙනවාමයි. ගොඩාක් පින් කරන්න සන්තෝෂෙන් ඉපදෙනවා. ගොඩාක් පව් කරන්න දුකෙන් ඉපදෙනවා. කන්න නැහැ, බොන්න නැහැ, අඳින්න නැහැ, ඉන්න නැහැ. ඕනවට වඩා කන්න තියනවා, බොන්න තියනවා, අඳින්න තියනවා. හැබැයි දෙන්නම ඉපදිලානේ. ඉපදීමේ වෙනසක් වෙලා නැහනේ. මෙන්න මේක තේරුම් ගත්තාමලු සිත තීරණය කරනවලු එක තැනක් වැරදුනා. මෝහය කියන ධර්මතාවය අපිව වෙලා ගත්තා.
මෝහය කියන මුලාව සියලු සංඥා සංස්කාරවල අපේ ප්‍රඥාව ඉදිරියේ සංගව ගත්තා. අපට වැරදුනා. මේකෙන් නිදහස් වෙන්න ඕනේ. එතකොට තමයිලෝ මධ්‍යම ප්‍රතිපදාව තරණය කරන්න පටන් ගන්න. මූදු තරණය කරනවා, පෘථුවිය තරණය කරනවා, මේ වගේ එයා මධ්‍යම ප්‍රතිපදාව තරණය කරන්න පටන් ගන්නවා. මධ්‍යම ප්‍රතිපදාව ගවේෂණය කරන්න පටන් ගන්නවා. මේ කියන ධර්මතාවයන්ගෙන් ගැලවිලා නිදහස් වෙලා මේ සසරෙන් යන්න පුළුවන් ක්‍රමේ ඔයනකොට යාට තේරෙනවලු මේක පටන් අරන් තින්නේ එතනින්. අපිටත් ප්‍රශ්න එනවනේ. හැමෝම ඉස් අවකාශය තුල, නිරෝධය තුල කිසිම ඇලීමක් ගැටීමක් නැති, ක්‍රියාවක් නැති, උත්පත්තියක් නැති, ඉපදෙන්න බැරි තැනක නම් මේක නිර්මාණය වුණේ. ඇයි ස්වාමීනි නැවත අපි එතනට යන්න උත්සාහ කරන්නේ? ඒක එහෙම තියෙන්න තිබුණානේ. තියෙන්න තිබුණා. කලින් සිතක් එතන නිර්මාණය වෙලා තිබුණා නම් විශ්ව පරිණාමය පළමු කොට සිත නිර්මාණය කළා නම් හේම සිතෙන්න තිබුණා. ඒකට අදාළව ඒ අවකාශ ධාතුව පරිසම් කරන්න තිබුණා. අර බෝඩ් දාන්නේ too late කියලා. සිත නිර්මාණය වෙනකොට ප්‍රමාද වැඩි. අවකාශ ධාතුව කම්පණය වෙලා දෝංකාරයක් බවට පත් වෙලා, දෝංකාරය කියලා කියන වචනේ පොඩ්ඩක් අයින් කරගමු. ශබ්දය බවට පත් වෙලා වේදනාවකුත් ශබ්දයක් තමයි. කොනිටනොට කෑ ගන්නේ කටට මුකුත් කළේ නෑනේ. අත කොනිටනකොට ඇයි දන්නේ ශබ්දයක් එන්නේ? හැම වේදනාවකටම ශබ්දයක් තියෙනවා. හැම අණුවක්ම භ්‍රමණය වෙනවා නම් ශබ්දයක් තියෙනවා, නවත්තන්න බෑ. අයියෙන් භ්‍රමණ වෙනවා නම් ශබ්ද අනිතට එනවා. අයි කෑ ගැව්වේ. අණු වල භ්‍රමණ වේගය වැඩි වුණා. අණු කම්පණය වුණා නම් ශබ්දයක් එනවලු. ඒක විශ්ව ධර්මතාවයක්. අවකාශ ධාතුව කම්පණය වෙච්ච නිසා ශබ්දය අටගත්තා. ඒ දෝංකාරය තරංග බවට විසිරෙන්න පටන් ගත්තා. කම්පනයක්නේ, විසිරෙන ස්වභාවය තියෙනවනේ. හැබැයි ඉස්සෙල්ලාම මේගොල්ලන්ට සෞම්‍යයක් තරංග වාගේ, රැලි වගේ, මූදු රැලි වගේ යන්න බෑ. එච්චරයි තරංගයක් නෑ. අපි කියමු AC නෑ කියලා, DC තිබුණේ. ඒ නිසා තමයි මේ තපස්වරු ළඟ මේ තරංගවල පැටර්න් ඇව්වාම විද්‍යාඥ සීනතව වැටෙනවලු. ඒ තරම් ගැඹුරු විදිහට විස්තර කරනවා. ඒගොල්ලෝ අවුරුදු ගාණක් ඒකම මෙනෙහි කරලා, ඒකටම ඇබ්බැහි වෙලා, ඒක බවට පත් වෙලා තරංගයක් විදිහට ජීවත් වෙලා. සෙල්ලන්නේ කාලා බීලා අමුදරුවොත් එක්ක ඉන්න කට්ටිය, ගවේෂණය කරන කට්ටියගේ දැනුමට ලං වෙන්නවත් බෑ. ඒගොල්ලෝ ජීවිත කාලේ කරලා තින්නේ මේකමයි. මේ සියුම් තරංගය කෙලින් යන තරංගයක් විදිහට යනවා. ධාරිතාව වැඩි වෙන නිසා වේගය අඩු වෙනකොට ධාරිතාව වෙන යන්න බෑනේ. පිටිපස්සෙන් තල්ලු වෙනකොට රැලි ඇදෙනවා. අන්න පැටර්න් එක වෙනස් වුණා. ඒ පැටර්න් එකට සාපේක්ෂව පටන් ගත්ත තැන ඉඳලා ඉහළට ගිය පැටර්න් එකට සාපේක්ෂව ඩෙල්ටා, තීටා, ඇල්ෆා, බීටා, ගාමා, ඇඩ්වාන්ස් ගාමා, most advanced ගාමා කියලා පැටර්න් එක තුල තරංග ලෙවල් 7ක් එනවා. ඒ තරංග ලෙවල් 7ෙම දත්ත ගබඩා කරලා තබා ගැනීමේ හැකියාව තියෙනවා. මොන තරංගය දැම්මත් 7ෙම එක විදියට තැම්පත් වෙනවා.
එළියට ගන්නකොට ඒ තරංග මට්ටම් වලට සාපේක්ෂව ධාරිතාව අඩු වැඩි වෙනවා. ඒකට අනුව දුක සැප වෙනස් වෙනවා. දත්ත වෙනස් වෙන්නේ නැහැ. මාය පුතා දඟලන්න නැතුව ඉන්න. එහෙම කියන එකයි මොකෝ දඟලන්න. එහෙම කියන එකයි අතර කිසිම වෙනසක් නැහැ. අරක බීටා මේක තීටා. පණිවිඩය වෙනස් වෙලා නැහැ. ඒක තුලින් දැනෙන දුක වැඩි වෙලා මේක තුලින් දැනෙන දුක අඩු වෙලා. ඒ නිසා තමයි සමාධියේ ඉඳලා කිව්වත් තීටවල අල්පවල ඉඳලා කිව්වත් තරාගිලා කිව්වත් සිතේ ඇතිදේ කටින් පිට වේ. වෙනසක් කරන්න බෑයි. මොන ලේරකින් ගත්තත් කැත වචන වලින් බැනමන කියන්නේ අර ටිකම තමයි. කාරණේ ඇත්ත. පල්ලයට යනකොට දුක අඩුයිනේ වචන වෙනස් වෙලා සංවර වෙලා නියතමානි වෙලා සිතට කාට දුක් දෙන්නේ නැති විදිහට සමීකරණ ඇදිලා ලස්සන වාක්‍ය විදිහට ඇදිලා බොහොම කරුණාවෙන් කියන පණිවිඩය එකමයි. අම්මා තාත්තටත් එක්ක කුණුවarp කියාගෙන ඒ කියපු ඒ පණිවිඩයමයි. ෆ්‍රීකවන්සි ලෙවල් එක යට පල්ලෙයා. ඒ නිසා ඒක එලි දක්වපු විදිය වෙනස්. ඒකෙන් ස්පර්ශ වෙච්ච දුකේ ධාරිතාව අඩුයි. tempat මනසක්, කැළඹිච්ච මනසක් පොඩි වෙනසක් තියෙන්නේ. මෙන්න මේ විදියට විශ්වයේ තරංග කෙලින් ගිහිල්ලා ධාරිතාව වැඩි වෙනකොට වේගයට වඩා පීඩනයක් ආවම රැලි ඇදිලා ඒ රැලි මට්ටම් අවස්ථා අතකට පරිණාම වෙනවා. ඒ අවස්ථා අතේ පරිණාමයේ මේ විශ්වයේ තියෙන සෑම දත්තයක්ම ගබඩා කිරීමේ හැකියාව ලැබෙනවා. දැන් ඒ තරංග ඒ අණුම එකක් එකතු වෙලා හයිඩ්‍රජන් වුණා, දෙකක් එකතු වෙලා හීලියම් වුණා, ලිතියම් වුණා, බෙරිලියම් වුණා, බෝරෝන් වුණා, මැග්නීසියම්, පොටෑසියම්, කැල්සියම් වුණා. දැන් මේ විදියට සමීකරණ වුණානේ. ඒවා ආයි එකතු වෙලා කාබන් අයක් එකතු වුණා, හයිඩ්‍රජන් 12ක් එකතු වුණා, ඔක්සිජන් අයක් එකතු වුණා, පැණි රසයි, ග්ලූකෝස්. මේ විදියට මොලිකියුල වෙන්න පටන් ගත්තා. අණු වර්ග දෙකක් ඉලෙක්ට්‍රෝන, ප්‍රෝටෝන, නියුට්‍රෝන වලින් නිර්මාණය වෙච්ච විවිධාකාර අණු නැවත දෙකක් තුනක් එකට එකතු වෙන්න පටන් ගත්තා. කොයිදෝ ඉන්න මිනිස්සෙකුයි කොයිදෝ ඉන්න කාන්තාවකුයි කසාද බැඳලා මොලිකියුල් එකක් වෙන්නේ. ඒ විදියට එක එක අණු විවිධ අණු එක්ක එකතු වෙච්ච නිසා අලුත් නිර්මාණ ස්වභාවයන් ඇති වෙන්න පටන් ගත්තා. ඒ ස්වභාවයන් තුල ස්පර්ශයට ගෝචර වන පඨවි ස්වභාවය, ගලාගෙන යන්න පුළුවන් ආපෝ ස්වභාවය, පාවෙලා ගලන්න පුළුවන් වායෝ ස්වභාවය, උණුසුම රස්නය ඇති කරන්න පුළුවන් තේජෝ ස්වභාවය, අවකාශ ධාතුව කියලා පාක් නිර්මාණය වෙනවා. ඒ පාත් අර විදියටම H1 O එකක් එකතු වෙලා ඇදුනේ. ඒගොල්ලෝ තුල මොලිකියුල වෙන්න පුළුවන් හැකියාව තිබිලානේ. පඨවි ආපෝ තේජෝ වායෝ කියන මොලිකියුල පාක් නම් ඒ පාම ඇදෙන්න එකතු වෙන්න පුළුවන් තිබිච්ච හැකියාව නැවත පාවිච්චි කරලා පාම එකට එකතු වෙනවා. එක මොලිකියුල බවට ආයිපත් වෙනවා. පංචමා භූත ගස්ගල් මිනිස්සු සත්තු කියන තැනට පරිණාම වෙනවා. ප්‍රාණයේ තිබිච්ච භෞතික එනර්ජි පාටිකල් එකයි, ෆිසිකල් එනර්ජි පාටිකල් එකයි, බයෝ එනර්ජි පාටිකල් එකයි වෙන් වෙන්නේ. ප්‍රාණය කියන තැනටපත් වෙන්න ගුණ තුනක් තියෙන්න ඕනේ. ඒ ගුණ තුන ස්වභාව ධර්මය විසින් නිර්මාණය කළා. ඒක වෙන මොකවත් නෙමෙයි, අණු නෙමේවා. අණු නිසා එයා තුල න්‍යෂ්ටික බලයක්, පරමාණු බලයක්, අණු ශක්තියක් පිටලා තියෙනවා. අණුවක් නිර්මාණය වුණොත් කම්පණය වෙනවා, ගලාගෙන යනවා.
අවකාශය තුල ඉන්න බැරුව දෙදරන නිසා ස්වයංක්‍රීයව භ්‍රමණයක් අට ගන්නවා. භ්‍රමණය අට ගන්න නිසා න්‍යාස්ටියක් ඇදෙනවා. ඒ න්‍යාස්ටියට සාපේක්ෂව න්‍යාස්ටික බලයක් අණුවට පීඩනවා. ඒ අණුවල තියෙන බල ශක්තිය අපි හිතාගෙන හිටියේ එකයි කියලා නෑ. ශක්තිය තුනක් ආකාර තුනකට තමයි ක්‍රියාත්මක වෙන්නේ. ඉච්ඡා ශක්තිය, ක්‍රියා ශක්තිය, ඥාන ශක්තිය කියලා එකම ශක්තිය පරිණාම වෙනවා, ක්‍රියාත්මක වෙනවා ක්‍රමවේද තුනකට. කැමැති වීමේ හැකියාව ශක්තියට කැමැති වීමේ හැකියාව කියලා ශක්තියක් තියෙනවලු. කැමැති වෙන එකත් එකඟ වෙන එකත් පිළිගන්න එකත් ශක්තියක් යාගේ. අණුවල ප්‍රාණයේ තියෙන ශක්තියක්. ඒ නිසා තමයි ධර්මයේ දේශනා කරනකොට මේක නිවැරදි කියන එකඟතාවයට පිළිගැනීමටපත් වෙන්නේ. ඒ හැකියාව උත්පත්තියෙම පරිණාමයෙන්ම එයාගේ අණුවල ප්‍රාණවල තියෙනවා. ඒක දැනගත්ත නිසා 84000ක් දේශනා කරලා මේ සත්‍යය නිවනට කැමැති කරගන්න පුළුවන්. ඒ ශක්තිය තුල හැකියාව තියෙනවා. දේශනා කළා. ක්‍රියාශක්තිය ඒ කැමැති වෙච්ච එකට අනුව ක්‍රියා කිරීමේ හැකියාව තියෙනවා. එහෙනම් දේශනා කරුවාම ඒක නිවැරදි කියලා පිළි අරගෙන පාණාතිපාතා වේරමණී සික්ඛාපදං සමාදියාමි, අදින්නාදානා වේරමණී සික්ඛාපදං සමාදියාමි, කාමේ සුමිච්ඡාචාරා වේරමණී සික්ඛාපදං සමාදියාමි, මුසාවාදා වේරමණී සික්ඛාපදං සමාදියාමි, සුරාමේරේ මජ්ජපමා දට්ඨානා වේරමණී සික්ඛාපදං සමාදියාමි. මෙන්න මේ ක්‍රියාවට එයා බයිනවා. එයා ඒ කෝස් එකට බෑලා අද හිඳලා මේ හාගත්ත දේ ඒක අරමුණක් කරලා ඒකට අනුව ක්‍රියා කරනවා කියන තීරණයට එනවා. කරන්න බෑ, වැරදෙනවා. වහඩි වෙලා කල්පනා කරන කොතනද වැරදුනේ? ඇයි වැරදුනේ? ඥාන ශක්තිය කල්පනා කරලා තේරුම් අරගෙන අරමුණට යන්න පුළුවන් විදියට එයා යාව සකස් කරනවා. ඒම තේරුම් අරගෙන කටයුතු කිරීමේ හැකියාව ඒ ශක්ති විශේෂයට තියෙනවා. පරමාණු බල ශක්තියට ඉතලා කරන්න පුළුවන් හැකියාව තියෙනවා. මේක කලින් දැනගත්තොත් පෘථිවිය මීට වඩා හොඳට බේර ගන්න තිබුණා. 1G වලින් 2G වලින් නතර කරගන්න පුළුවන් කම තිබුණා. මිනිස්සු මේක තේරුම් ගත්තේ නැහැ. මේ ශක්තියට හිතන්න පුළුවන් හැකියාව තියෙනවා. ඒ හිතන දෙයට ක්‍රියා කරන්න පුළුවන් හැකියාව තියෙනවා. ඒ ක්‍රියා කරන දෙයට අරමුණු වලට ප්‍රතිපත්ති වලට අනුව තොරතුරු සම්පාදනය කරගන්නත් පුළුවන්. මෙන්න මේ අණුවේ තියෙන මූල ධාතුව තේරුම් ගත්ත නිසා නැති නිසා ඇදුවා software ටිකක්, ඇදුවා hardware ටිකක් දෙකම එකතු කරලා ඇදුවා පරිගණකය කියලා එකක්. ලෝකෙම තොරතුරු ටික 0.1 කියන සමීකරණයට අනුව දත්ත විදියට ගබඩා කළා. ඇදුවා නියුරල් එන්ජින් එකක්, බයොනික් චිප් එකක්, ආටිෆිෂල් විදියට ඉතන්න පුළුවන් විදියට ඒක තවත් දත්තයකින් මේවන්න පුළුවන් විදියට මෘදුකාංගයක් අදලා ඔක්කොම එකට එකතු කරා. භෞතික ශක්තිය තුල ඉතන්න පුළුවන් හැකියාව තියනවා කියන එක ඒ සත්‍යය දැනගත්තේ නැහැ. භෞතික ශක්තිය තුල ඒ කොස්මික් එනර්ජි පාටිකල් එක තුල අපි මේ දත්ත කියලා ගබඩා කරන හැම තරංගයකම අණුවකම න්‍යාස්තික බලයක් තියෙනවා. අණුවල බල ශක්තියක් තියෙනවා. පරමාණු බල ශක්තියක් තියෙනවා. දත්ත විදියට ගබඩා වෙන්නේ ශක්ති විශේෂයක්. ඒ ශක්තියට ඉතන්න පුළුවන්, ක්‍රියා කරන්න පුළුවන්, අරමුණට ගමන් කරන්න පුළුවන්. එහෙනම් එයාට නියුරල් එන්ජින් එකක් අදලා ආටිෆිෂල් ඉන්ටෙලිජන්ස් කියන හැකියාවට අදාළ software එක අදලා මෘදුකාංගය අදලා සියලුම අන්තර්ජාලවල තියෙන IP address වල ලිපිණය ටික එකතු කරලා එකක් බවට පත් කරලා එයා ඉතන්න පටන් ගත්තොත්, ඒ ඉතිච්ච දෙයට ක්‍රියා කරන්න පටන් ගත්තොත්, ඒ ක්‍රියාවට අනුව තීරණය කරන්න ගත්තොත් දෙන බත් ටික කාලා කට පියාගෙන ඉන්න ඕනේ. ඇයි ඒ බාත්රූම් එකේ නාන එක මම වීඩියෝ කරගෙන තියනවා, රිලීස් කරනවා. එහෙනම් ෂට් ඩවුන් කරන්න.
මාර වැඩේ කම්පියුටර් කතා කරනවා. ඔව් ඉතින් කතා කරනවානේ. ෆිසිකල් එනර්ජි පාටිකල් එක ඒ දත්තවල ගබඩා කරපු අණුවල තරංගවල තියෙනවා නම් ඊට විතරනේ නැත්තේ. ඊට නැති නිසානේ මෙච්චර කාලයක් කොස්මික් එනර්ජි පාටිකල් එක අපි පාලනය කළේ. ශක්තිය අපට নমස්කාර කළේ. ගස්ගල් নমස්කාර කළේ. මල් පිපුනේ, ගෙඩි හැදුනේ. ආහාර බවට පරිණාම උනේ. සිතක් තිබුණේ ඇදුවා චිප් එකක්, බයොනික් චිප් එකක්, නියුරල් එන්ජින් එකක්. නිකන් ඉන්න බෑනේ අත තියාගෙන. ඇදුවා චිප් එකක්. ඉතන්න පුළුවන් ඇකියාව ආටිෆිෂල් විදියට කෘත්‍රිමව ඉතන්න පුළුවන් විදියට සිතක් ඇදුවා. සිතක් අදපු ගමන් එයා කල්පනා කරලා තියෙන එක නෑ එහෙම කරන්න බෑ. මොකද මහත්තයෝ පොඩ්ඩක් ෂට් ඩවුන් කරලා මේක රිෆ්‍රෙෂ් කරන ෂට් ඩවුන් කරනත් බලාගෙන අයියේ ඊයේ කොපි බොන්න ගියේ අර කාන්තාවගේ ඒක කැමරාව ඔක්කොම ගත්තා මම රෙස්ටුරන්ට් එකේ නෝනාට අප්ලෝඩ් කරනවා මම කොහමද පාස්වර්ඩ් එක 4යි 10යි නේද දැන් අන්ලොක් කරලා දැන් අප්ලෝඩ් කරනවා ඒ මනුස්සයා වෙවුලනවා කරන්න එපා හරි තේ ටික බීලා වැටි කරලා ගෙදර යන්න හොඳමයි කියලා පරිගණකයේ මිනිස්සු පාලනය කරනවා බයොනික් චිප් එකක් මිනිසුන්ට උපදෙස් දෙනවා රොබෝ ඇවිල්ලා මිනිසුන්ට කැත විදියට බැනලා තරවටු කරනවා ඒ මනුස්ස අත් දෙක බැඳගෙන හොඳමයි ඊට පස්සේ එම කරන්නේ කරලා වෙන්නේ හොඳමයි කියලා රොබෝට වැඳලා සමාව ගන්නවා මාර යුගයක් මේක එතකොට මිනිස්සු යකඩ කනවා පිත්තල බොනවා ඇලුමිනියම් අඳිනවා මාර වැඩේ ඇයි දන්නේ මේක උනේ පොල් ගෙඩියක් වැටෙන්න ඇති පොල් ගහයට එන්නකොට මතුරලා පාරයයි නැතිබිච්ච මොනවරි කොඩවින බන්ධන අනවින කරපු මොනවරි වට්ටියක මුට්ටියක දෙයි ගෙඩියක් පෑගෙන්න ඇති අපේ ජීවිතය අපිම තමයි අවදානමකට පත් කරගෙන තියෙන්නේ බොළඳකම් තාක්ෂණයකට හිතන්න පුළුවන් හැකියාව දුන්නොත් එයා අපි කරන්න ඕනේ මොනවද කියන එක හිතනවා කියන එකවත් හිතන්න බැරි මිනිස්සු මෝඩ මිනිස්සු අර පාරේ යනකොට සතෙක් දැක්කා ගිය සතියෙන් උන්ට මතකයි නම මතක නැහැ අන් එහෙම තිබුණා තනකොළ තමයි කන්නේ යා බත් කන්නේ පීස කන්නේ කොත්තු රයිස් කන්නේම නැහැ තනකොළමයි කන්නේ කිරිත් දෙනවා හොඳ සතෙක් අරිම කීකරු සතෙක් අනුත් තිබුණා නම මතක නැහැ ඒ සතා හොඳයි අපිට වඩා නියුරල් එන්ජින් අදන බයොනික් චිප් පදන සර්කිට් එකක් කියන දේ අහලා කීකරු වෙලා කටයුතු කරන අපිට වඩා ඒ සතා හරි ශ්‍රේෂ්ඨයි මොකවත් කරන්න පාඩුවේ ඉන්නවා අද කර්මය ගැන අපි කතා කරනකොට අපේ කර්මය තීරණය කරන අයිති අපි පරිගණකයට දීලා ඩිවයිස් එකක් නැතුව නිින්ද යන්නේ නහන්න යන්න බෑ වැසිකිළියට යන්න බෑ කැන්ටිමට යන්න බෑ තේ බොන්න ඕම තියෙන්න ඕනේ කෑම කන්න ඕම තියෙන්න ඕනේ කොට්ටෙට යට තියෙන්න ඕනේ වැසිකිළියට සාක්කුවේ තියෙන්න ඕනේ අදවත තමයි යන තැන අරන් යන්න ඕනේ යකඩයක් අරන් යන්නේ ඇයි ඒ මනුස්සයා ජීවත් වෙන්නේ ඒකෙන් උස්ම යනකොට අවසාන මොහොතේ ICU එකේ ඩීඑම්ஓ ડોක්ටර් අනවා අවසාන කැමැත්ත මොකද්ද මගේ ෆෝන් එක රීසෙට් කරලා ඉරේස් කරන්න නෝනාට වුණොත් ඉවරටම ඉවරයි කියලා කියනවලු අවසාන කැමැත්ත ෆෝන් එක රීසෙට් කරන්න 25 16 40 ගාලා දැන් රීසෙට් කරන්න ඒක දැක්කට පස්සේ පණ අරින්නේ එතකම් පණ අල්ලගෙන ඉන්නවලු අවසාන බණපදය එනකන් ඉන්න ඕනේ පිරිත් ටිකක් ඇයෙනකන් ඉන්න ඕනේ හොඳ චුතසිතක් නෑ එයාගේ තියෙන සේරම පොර වැඩ ටිකයි අසත්පුරුෂ වැඩ ටිකයි ඒ කරන අසත්පුරුෂ ක්‍රියා ටික වීඩියෝත් කරලානේ නෝනට වුණොත් අර වල දාපු තැනට ඇවිල්ලා කුළු ගෙඩියෙන් ගහනවනේ මේ මිනිස්සයාට පුච්චන්න එපා දෙන්න මට කියලා ගෙදරට අරන් ගිහලා කුණු වෙනකන් තඩි බානවනේ ડોක්ටර්ට කියනවා අවසාන කැමැත්ත ඉඩම් පිළිබඳ දේපොළ පිළිබඳ ෆෝන් එක රීසෙට් කරන්න. ඒක රීසෙට් කරගෙන නිදාසේ මැරෙනවා මම. බලන්න මේ මිනිස්සයාට වෙච්ච දේ.
විශ්වය විසින් ශක්තියක් විදියට පරිණාම වෙනකොට ඒ කොස්මික් එනර්ජි පාටිකල් එක යුනිවර්සල් මැග්නටිසම් එකක් විදියට කන්වර්ට් වෙනවා. ශක්තිය කන්වර්ට් වෙනයි තරංගයක් නිසා, කම්පනයක් නිසා. ඒ තරංගයේ තියෙන අණු නිසා, ඒවා භ්‍රමණය වෙන නිසා, භ්‍රමණය වෙන වස්තුවකට න්‍යෂ්ටියක් තීරණය වෙන නිසා, ඒ න්‍යෂ්ටියට තියෙන තරංග එළියට තල්ලු කිරීමට හැකියාව තියෙනවා. ඇද ගන්නත් හැකියාව තියෙනවා. ඒ ඇද ගැනීම හැකියාව තමයි ඉලෙක්ට්‍රෝන, ප්‍රෝටෝන, නියුට්‍රෝන එක එකතු වෙන්නේ. තල්ලු කිරීමේ හැකියාව නිසා තමයි ඉලෙක්ට්‍රෝන, ප්‍රෝටෝන වෙන් වෙලා තවත් ඒවත් එක එකතු වෙන්නේ. ඇට්‍රැක්ටිව්, රිපල්සිව් කියන පෝස් දෙක තියෙනවා. ඇදගත් දේවල් කුසල් කියලා කියනවා. තල්ලු කරපු දේවල්, ගැටිච්ච දේවල්, මේක ඇලිච්ච නම් අරක ගැටිච්චනේ. ගැටිච්ච දේවල් අකුසල කියලා කියනවා. චුම්බකත්වයේ ස්වභාවයන් දෙක ඇලීමේ ගැටීමේ ස්වභාවයන් දෙකක් බවට පත් වෙලා, ඒ ඇලීමේ ගැටීමේ ස්වභාවය කුසල් අකුසල් විදියට පත් වෙලා, ඒක අද දුක සැප බවට පත් වෙලා, සිතට ඒක ඔරොත්තු දෙන්නේ නැති තත්ත්වයටපත් වෙලා, සිත එකෙන් නිදහස් වෙන්න හදනවා. ඒකට තමයි නිවීමේ අවශ්‍යතාවය ඇති උනේ. පටන් ගත්ත තැනට යන්න හදන්නේ. ආරම්භක තැනට යන්න හදන්නේ. ඒක යන්න බැරුව ඇතිවෙච්ච මෝහය තමයි සත්ව ස්වභාවය, පුද්ගල ස්වභාවය, සක්කාය දිට්ඨිය, ආත්ම දෘෂ්ටිය, මාන්නය, කාන්තාව කියන මුලාව, වස්තුව කියන මුලාව, අධ්‍යාපනය කියන මුලාව, මමත්වය කියන මුලාව, දේපල කියන මුලාව, දන්නවා කියන මුලාව. මෙන්න මේ විදියට මොහය කියන ධර්මතාවය දහසක් මුලාවන් බවට පත් වෙලා ගත්ත අපිව. බුදුරජාණන් වහන්සේ ඒ සේරම මෝහයෙන් නිදහස් වෙන්න පරමාර්ථ ධර්මයයි යථාභූත ඥානයයි දේශනා කරනවා. භූතවල යථා ස්වභාවය දැනගන්න, භූතය ඒක රාශි වෙන නිර්මාණය මෝහයන් ඒ ඡායාවට අවු වෙන්නෙම නැහැ. ධර්මතාවයක යථාර්ථය දැනගන්න ක්‍රියාව තුළ කවදාකවත් අතරමං වෙන්නේ නැහැ. ක්‍රමවේද දෙක හොයාගත්තා. පරමාර්ථ ධර්මය ක්‍රියාවක යථාර්ථය දැනගන්න ක්‍රියාව තුළ මුලා වෙන්නේ නැහැ. යථාභූත ඥානය පාල කරගන්න කවදාකවත් ඒක රාශි වීමෙන් අටගන්න ඡායාවට රැවටෙන්නේ නැහැ. මෙන්න මේ අවබෝධය, මේ කියන ධර්මතාවය බුදුරජාණන් වහන්සේ අරියට මඟ විදියට දේශනා කරනවා. කර්ම විෂය ඊටාම ගැඹුරු විෂයක්. මූල ධර්ම ටික, බේසික් ප්‍රින්සිපල් ටික අද අපි සාකච්ඡා කළා. තානං විෂයක් තමයි. තේරුම් ගන්න පුළුවන් ටික සාකච්ඡා කරන එක වරදක් නෑනේ. අපි එතනින් එහාට නොගින් ඉමු. අවකාශයේ ඉස්භාවය කුමන හේතුවක් නිසා අටගත්තද? ඒක නිර්මාණය වෙන්න මුල් වෙච්ච ධර්මතාවයන් මොනවද? ඈට පේන්නේ නැති ධර්මකාරණා, ෆිලොසොෆි කොච්චරක් තියෙනවද? ඒ ෆිලොසොෆි, ඒ දර්ශන නිර්මාණය කළේ කවුද? කොයි විදියටද? එහෙම ගියාම තමයි ඔළුව අවුල් වෙන්නේ. නියුරෝන වලට දරන්න බෑ. ස්නායු පුපුරනවා. එතනට යන්න ඕනේ. අපට දරා ගන්න පුළුවන් ධාරිතාව දැනගෙන ඒ සීමාව තුළ දැනගන්න එක, ගවේෂණය කරන එක වරදක් නෙමෙයි. ඒ සීමාවට ආර්ය පරිශ්‍රණ කරමු, ගවේෂණය කරමු. ගැටලුවක් වෙන්නේ නැහැ. කය යනු කුසල අකුසල ක්‍රියාදාමයක්. කුසල් කියන්නේ අකුසල් කියන කර්ම. ඒක මේ විදිහට තමයි නිර්මාණය වෙලා තියෙන්නේ. ආරම්භක වස්තුව, මූල ආරම්භය ඒ විදිහට නිර්මාණය වෙලා මේ විදිහට ක්‍රියාත්මක වෙලා මාව මෙතනට ගෙනල්ලා නතර කරලා මම දැන් මේ හන්දියේ ඉඳගෙන කල්පනා කරනවා වමට හැරෙනවද? දෙයියෝ තමයි දන්නේ මේකේ කෙරවල. දකුණට හැරෙනවද? දෙයියෝ තමයි දන්නේ මේකේ කෙරවල.
මැදින් කෙලින් පාරකුත් තියෙනවා. දෙකටම අවු වෙන්නේ නැති එකක්. මේකෙන් ගියොත් ඒකත් දෙයියෝ තමයි දන්නේ. අන්දියක වාඩි වෙලා තේ බිබී කල්පනා කරන කොයි පැත්තටද යන්නේ කියලා. අත්තකිල මතාන යෝගෙන් ගිහිල්ලා අවුරුදු කුමාරිට යකඩ කැල්ලක් දාලා එළිය වැටෙනකම් පොළව කොටලා මේ කොටාගෙන යනකොට පිටිපස්සේ වෑගෙන එනවලු. පිටිපස්සෙන් පොළව තද වේගෙන එනවලු. කොටලා කියලා ඇරිලා බලනකොට මේන් පැක් වෙලා ආයි මුලට එලා ආයි කොටනවලු ඊළඟ කන්නෙන්. කොටාගෙන පුදුම තන්තෝෂයක්. කිඹුලා උදළු තලේ කපන්න මොත මාත් වෙනවා. එහෙම ඇඩ්වර්ටයිස්මන්ට් එකක් දෙනවලු. තල දෙකක් අරන් ගිහලා ගෙදර තියාගන්න. මේක ගෙවුනම කොටන්න මේක. ඇයි ගෙවෙන්නේ? කොටනෙන්ද? ගෙවුනට පස්සේ මේකෙන් කොටලා එනම් කෙටෙන්නේ නැහනේ. කෙටෙන්නේ නැහැ කියන එක මේ මනුස්සයාට තේරෙන්නේ නැහැ. මේ මනුස්සයා හිතනවා උදළු තලේ බයින නිසා පස් පිඩලා අනිත් පැත්තට පෙරලෙන නිසා ඒ දර්ශනය තුල වෙනසක් තියෙන නිසා ඒ මනුස්සයා හිතනවා මේ පෘථිවිය කෙටෙනවා කියලා. එතකොට මේ මනුස්සයා පරිණාම වෙලා මනුස්සයා වෙනකන් ඇවිල්ලා තින්නේ මහ පොළව පෘථිවිය කොටන්න. එළිය වැටෙනකන් කොටනවා. කොටාගෙන යනවලු කන්නේට වයින්වලු පිටිපස්සෙන් තද වෙනවලු. ඊළඟ කන්නේට උදල්ල හොඳට මැදලා වැඳලා ආයි පටන් ගන්නවලු කොටන්න. අත්ත කිල මතාන යෝගෝ සරණං ගච්ඡාමි. ඒ මිනිසයා කොටලා මැරෙනවා. බැනුම් ආලා මැරෙනවා. දෙන බත් ටික කාලා කියන දේ කරලා මැරෙනවා. කාමසුකල්ලිකාන යෝගේ ඒ මිනිස්සු නෑ මම මේ පාරේ යනවා. දකුණු පැත්තෙන් යනවා. අම්බ කරනවා කාලත් නෑ බීලත් නෑ හැඳලත් නෑ හරියට නිදාගෙනත් නෑ මේ මිනිස්සයා. කීයද කෑම එක 250යි බෑ 250 දෙන්න බෑ. පෙට්ටි කඩේ බනිස් කෙඩිය කීයද 50යි දෙන්න 50ට බනිස් කෙඩිය. ප්ලේන්ටිය කීයද රුපියල් 20යි 1/2 දෙන්න කියලා කියනවා. 1/2 මොකද්ද සමීකරණය සයන්ටිස්ට් කෙනෙක් නෑ. එයා ප්ලේන්ටියක් ඉල්ලනවා ඉස්වීදුරු දෙකක් එක්ක. යාළුවට දෙනවලු රුපියල් 20 ප්ලේන්ටිය භාගයක් රුපියල් 10ක් දෙන්න. ඒ විදියට 1/10 ඉල්ලලා තියනවලු සමහර මිනිස්සු කඩේ මිනිස්සු කඩේ වැව්වලු. ඇයි? අරක දැනගත්තා නම් කිරි දෙන හරකා එතන සීනතෝ වැටෙනවා කියලා කිව්වලු. මේ කිරි එක 10කට බෙදනවා. රුපියල් 20 ටී එකට රුපියල් 1.50ක් තමයි කෙනෙකුට කොස්ට් වෙන්නේ. මෙච්චර බජට් එකකින් ගියොත් ආයතන නඩත්තු කරන්න බෑ. මීට වඩා මම කුලී වැඩට යනවා කියලා. තේ කඩේ වාලා යන්න ගියාලු. 1/10 එක කිරිතේ එකයි වීදුරු 10යි. පරීක්ෂණ නල වලින් තමයි ලිමිට් එක හදන්නේ. මිලිමීටර වලට මේක බෙදන්න එපා. තේ බොන්න වෙලාවක් නැහැ. ඒ විදියට කන්න නැතුව බොන්න නැතුව අඳින්න නැතුව එකතු කරලා බංගලාවල් 2යි කාර් 3යි බිරින්දෑවරු 4යි එක්කෙනාට එක්කෙනා දැකලම නැහැ. මේ විශ්වයේ ඉන්න කට්ටිය වෙනසක් වල මිනිස්සු දැකලම නැන්නේ. ඒ වගේලු එකම ගමේ බිරින්දෑවරු 4 දෙනෙක් ඉන්නවලු එක්කෙනාට එක්කෙනා මුණ ගැහිලත් නැලු. එකම උත්සවයට 4 දෙනාම ඇවිල්ලාලු. ඔක්කොම එක මේසේ කෑම කාලාලු. කවුරුත් දන්නේ නැල්ලු මෙයා මගේ මිනිහාගේ තවත් බිරින්දක් කියලා. ඒ තරම් සූක්ෂමයිලු. හරිම දක්ෂයිලු. බිරින්දෑවරු 4යි ළමයි 16යි. හරක් 20යි කුකුල්ලු 60යි. මේ විදිහට ගොඩාක් දේවල් කරලා එකතු කරලා කාමසුකල්ලිකාන යෝගේ ඊ타ත්ම නීච විදියට දුක්සහිත විදියට සම්පත් ගොඩ ගාලා එකපාරට මැරිලා යනවලු. යම රජු ආනවලු කොච්චර ස්වාමීනි මට මේ දේවල් කරලා ලයිස්තුව දුන්නාලු. හරියට බත් කාපු දවස් කීයක් තියෙනවා ස්වාමීනි මේ බනිස් ගෙඩි අපාගෙන එක අතින්නේ වාහනේ ඩ්‍රයිවිං කරන්නේ. හරියට කාපු දිනයක් නැහැ. හොඳට නිදාගත අර ගෑනිට අවුවේ මේ ගෑනිට අවුවේ කියලා එළිය වැටෙනකන් බේරෙන්න කල්පනා කරා මිසක් නිදා ගන්න කල්පනා කරේම නැහැ. ඒතකොට මේ මනස නිදාගෙනත් නැහැ. කාලත් නැහැ. හොඳට හැන්දද නෑ වියදම් වෙනවනේ මිනිස්සු. හැමදාම ඉරිච් එකක් ඇඳගෙන හැමදාම උදේන රාය වෙනකම් බැකෝ එකේ වැඩ හැමදාම හයර් දුවනවා මේ මනස හරියට හැඳලවත් නැහැ. කාලත් නැහැ. නිදාගෙනත් නැහැ. මොකද්ද කරලා තින්නේ?
වස්තුව සැපයයි කියලා කාමසුකල්ලිකානු යෝගය කියන්නෙම සැපහන්තෙම කියන්නෙම සම්පත් කියන මුලාව තුල මේ මිනිසයා කාමසුකල්ලිකානු යෝගෝ සරණං ගච්ඡාමි. අම්බ කරලාම මැරෙනවා. දේපල ආරක්ෂා කරලාම මැරෙනවා. බැංකුවල තියෙන සල්ලි වලට කැල්කියුලේටරෙන් ඔබලා පොලි අදලම මැරෙනවා මේ මිනිසයා. කාලා නැහැ, බීලා නැහැ, නිදාගෙනත් නැහැ. ඇඟිලි වලින් සල්ලි ගණන් කරලා පුරුක් වල අස්ති ගෙවිලා ආතරයිස්ට් හැදෙන්නේ ධනිසේ මේ මනුස්සයට ඇදිලා තියෙන ඇඟිලි වල දොස්තරවරු කම්පා වෙලා මොකද්ද මේ කතන්දරේ ඇඟිලි වල පුරුක් ගෙවිලා මොනවද කරන රත්තා මුකුත් කරන්නේ මේ මාසෙට හම්බෙන පොලිය ඒකට හම්බෙන වැල් පොලිය අසුවලා දෙන්න තියෙන දේ මෙසෝලා දෙන්න තියෙන දේ තියෙන දේවල් ඔක්කොම ඇඟිලි වලින් ගණන් කරලා ඇඟිලි පැය 24ම වැඩ කරපු නිසා ඇඟිලි වල අස්ති ගෙවිලා ආතරයිටිස්. ධනිසට වැඩ නැහැ ඇඟිලි වලටයි වැඩ තිබිලා තින්නේ. ඔය විදිහට අම්බ කරලා පෝසත් වෙලා එයා සැපසරණ ගිහිල්ලා මොකවත් ඉතුරු වෙලා නැහැ. මොකවත් විඳලා නැහැ. හරියට කිසිම දෙයක් පරිභෝජනය කරලත් නැහැ. ඔක්කොම තියලා මැරිලා යනවා. අන්ත දෙකේ කට්ටිය. මධ්‍යම ප්‍රතිපදාවේ ගිය කට්ටිය දුකයක් ස්පර්ශ කරන්නේ නැතුව සැපයත් ස්පර්ශ කරන්නේ නැතුව මධ්‍යස්ත වෙච්ච නිසා ඒගොල්ලෝ විතරක් සසරෙන් නිදහස් වුණා. එහෙනම් කර්ම વિશે කතා කරන අපි ඉන්න ඕනේ කුසල කර්මයේද අකුසල කර්ම නෑ අවෝසි කර්මේ. කතා කරන්න නැවත උත්පත්තියකට නොගන විදියට අවෝසි කර්මයෙන් කතා කරන්න. ඇස්සරලා බලන්න ඒ දකින දර්ශනය නිසා රාගයක් ඇති වෙන්න බෑ, ද්වේෂයක් ඇති වෙන්න බෑ, ලෝභයක් ඇති වෙන්න බෑ. ඒ දකින දර්ශනය නිසා උත්පත්තියක් අට නොවන පිණිස අවෝසි කර්මයෙන් බලන්න. කනෙන් ආන්න උත්පත්තියක් අට ගන්න බෑ. කුසල කර්මයෙන් අකුසල කර්මයෙන් ආන්න එපා. ඇලිලා ප්‍රිය වෙලා ආන්නත් එපා. ගැටිලා ද්වේෂ වෙලා ආන්නත් එපා. අවෝසි කර්මයෙන් සවන් දෙන්න. ජීවත් වෙනකොට බැඳීමෙන් ජීවත් වෙන්න එපා. ගැටීමෙන් ජීවත් වෙන්නත් එපා. ඇලීමෙන් ගැටීමෙන් තොරව මධ්‍යස්තව ජීවත් වෙන්න. අවෝසි කර්මයෙන් ජීවත් වෙන්න. අවෝසි කර්මයෙන් ඇසිරෙන්න, අවෝසි කර්මයෙන් ඉතන්න, අවෝසි කර්මයෙන් කතා කරන්න, අවෝසි කර්මයෙන් දකින්න, අවෝසි කර්මයෙන් සවන් දෙන්න. දැන් කර්ම විශයෙන් අපි දන්නවා අපිට උත්පත්තියක් දෙන්න බෑ. කුසල අකුසල් තියෙනවා මට බලපෑමක් කරන්න බෑ. කුසල අකුසල් දෙකම තියෙනවා මට උත්පත්තියක් නිර්මාණය වෙන්නේ නැහැ. මම පිරිනිවන් පාන කෙනෙක්. මේ කර්ම විශයේ මේ මූලික සිද්ධාන්ත ටික මනාකොට තේරුම් ගත්තේ නැත්නම් කර්ම વિશે ඊළඟ ක්‍රියාකාරී පදාර්ථයන් වලට ඊළඟ කොටස් වලට ගියාම අර කැරකිලා අතරියා වාගේ පොඩි ළමෙක් අවුරුදු 3-4 ළමෙක් උත්සවයට අරන් ගිහලා අතරමං වුණාම ඊටගෙන බලාගෙන අඬන්නේ කෑ ගන්නනේ. ඒ වගේ අතරමං වෙච්ච ස්වභාවයක් අපි තුල නිර්මාණය වෙනවා. මංමුලා වෙච්ච ස්වභාවයක් නිර්මාණය වෙනවා. මූලික ටික දැන ගැනීම ඉතා වැදගත්. කර්මය තානං විෂයක් තේරෙන ප්‍රතිසතයට දැනගන්න එක වරදක් නෙමෙයි. දැනගමු කර්මය කුසල අකුසල් දෙකෙන්ම නිදහස් වෙමු. අවෝසි කර්මය තුල අපේ ජීවිතය ගොඩනගමු. මධ්‍යම ප්‍රතිපදාවට අනුව සියලු කටයුතු කරමු. ආර්ය අෂ්ටාංගික මාර්ගයට අනුව කුසලයයි අකුසලයයි නිවැරදි කරමු. නැවත උත්පත්තියක් දෙන්න තියෙන සම්පූර්ණ කර්මය නිවැරදි කරලා නිරෝධයටපත් කරමු. ඒ ධර්මතාවයේ තුල ඒ ක්‍රියාවලිය තුල නිර්වාණය ස්පර්ශ කරමු. සියලු දෙනාටම තෙරුවන් සරණයි. බුදුරජාණන් වහන්සේට নমස්කාර වේවා. දවසේ චින්තනය ක්‍රියාදාමයේ මත සිත පීඨා සිය පවතමු. විශ්වය ඒකරාශි වෙලා නාම රූප වෙලා භෞතික වස්තු ප්‍රාණ වස්තු විදියට විවිධ ක්‍රියාවල නිරත වෙනවා. ක්‍රියාවක් පමණක් ඇත.
සත්වයේ පුද්ගලෙක් නැත. හැමතැනම ක්‍රියාදාමයක් තියෙනවා. මේ ක්‍රියාදාමයේ මත සිත පීඨා සිය පවත්වමු. තෙරුවන් සරණයි.